කුකුල් මස් වලින් හදාගන්න කෑමක්. ඒකේ නම තමයි crispy chicken balls. අපි බලමු අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික මොනවාද කියලා. අපි පොඩ්ඩක් ලුණු කෑල්ලක් ලියාගමු. ඒකම අපිට අවමිරිස් කැරලකුත් ගන්න පුළුවන්. මාත් කිව්වා වගේ තමන්ට කැමති අවමිරිස් අවමිරිස් ගොඩක් සැරට කන්න කැමති නම් අපිට කුටි මිරිස් කැල්ලක් එකතු කරන්න පුළුවන්. ඊළඟට අපි කරපිංච ටික. දැන් මෙතනදී තවත් මම කියන්න කැමති මේ කරපිංච කියන්නේ හුඟක් හොඳ ඖෂධයක්. අපේ සමහර වෙලාවල් වලදී කුඩා දරුවා කන්න කැමති නැහැනේ. නමුත් කරපිංච එකතු කිරීමේදී ගොඩක් වෙලාවට මේ වගේ හීනියට කපලා එකතු කරන්න. ඔන්න දැන් අපි මිශ්‍රණය සාදාගමු. දැන් මෙතනදී දැන් මේ අඹරගත්තු මස් ටික වාජනයකට දාන්න. ඊගාට මම කපා ගත්තනේ ලුණු, අවමිරිස්, කරපිංච ඒ ටිකත් එකතු කරන්න. ඊගාට මම මෙතෙන්දී එකතු කරනවා රසට ලුණු කුඩු ටික. ඔන්න රස අනුව ගම්බිරිසුත් එකතු කරන්න. ඊගාට මෙතන කෝන්ෆ්ලවර්. අපිට කෝන්ෆ්ලවර් මේස හැඳි දෙකක් විතර එකතු කරනවා. කෝන්ෆ්ලවර් මේස හැඳි දෙකකුත් එකතු කරා. ඊගාට මම මෙතන තියලා තියෙන බිත්තරයක්. මේ බිත්තරේ සම්පූර්ණයෙන්ම මුලින්ම එකතු කරන්න එපා. අපිට පුළුවන් මේකේ සම්පූර්ණයෙන්ම එකතු කරන්න එපා. ඊටම පොඩ්ඩක්. ඒ කියන්නේ බිත්තරේ භාගයක් වගේ බීට් කරගත්තන් පස්සේ බිත්තරෙන් භාගයක් වගේ ප්‍රමාණයක් එකතු කරන්න. ඔන්න ඊගාට අපිට තියෙන මේ මිශ්‍රණය කවලම් කරගන්නවා. මේ මිශ්‍රණය මෙහෙම කවලම් කරන අතරතුරදීම දැන් මෙතනදී මම කියවනේ ඔයගලන්ට පාන් කුඩු ගැන. පාන් කුඩු ටිකකුත් මෙතනටත් එකතු කරනවා. දැන් මතකයි තියෙන පාන් කුඩු කියන්නේ දවස් දෙකක් පරණ පාන් පෙති ටිකක් අරන් අපිට කුඩු කරගන්න පුළුවන් කෑලි සිටින්න. ඔන්න මම එකක් ගත්තා. අපි මේකෙදි ටිකක් එකතු කරනවා. ඔන්න මින් පස්සේ ගෙවල් වල දවස් දෙකක් පරණ වුණාම පාන් අයින් කරන්න එපා. ඒව අපිට තියාගන්න පුළුවන්. සීතකරණේ තියාගන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයට අපි මිශ්‍රණය සාදා ගන්නවා. මේ හදාගත්තු මිශ්‍රණය තමයි අපි ඊගාවට කුඩා බෝල හදා ගන්න ඕනේ. අපි මේක හදා ගන්නකොට අපිට පුළුවන් වෙනත් භාජනයකට අපි මේ පාන් කුඩු ටික දානවා. වෙනත් භාජනයකට පාන් කුඩු ටික දාලා ඔන්න හදා ගන්න. අපි හදාගන්න බෝල ටික මේ මතු පිටට තමයි දාන්න ඕනේ. දැන් ඔන්න අපි සූදානම් කරගත්තු මිශ්‍රණේ අපි බෝල හදාගන්න ඕනේ. අපි මේ විදිහට හදාගන්නවත් එක්කම අපි මේක දාන්න ඕනේ පාන් කුඩු එකට. දැන්
සමහර වෙලාවලදී සමහර දැන් මේක මං කිව්වේ ක්‍රිස්පි චිකන් බෝල්ස්නේ. දැන් මේ විදිහටම සමහර අය මගේ අනේ මිස් අපිට මේක මාළු වලින් හදන්න පුළුවන්. මාළු වලින් හදන්න පුළුවන් සුදු මාළු වර්ගයක්. ඒ කියන්නේ ගල් මාළු වර්ගයක්. එහෙම නැත්නම් තලපතයි කටු රහිත මාළු වර්ගයක් අරන් තම්බලා මේ ආකාරයටම හදාගන්න පුළුවන්. මොකද ඕක ඇත්තටම කියනවා නම් සමහර අය කැමතිනේ කුකුල් මස් කන්න නැති මාළු විතරක් භාවිත කරනවා නම් මාළු වලින් හදන්න පුළුවන්. අපි මේ දැන් සාදාගත්තු මේ චිකන් වලින් හදාගත්තු මේ බෝල ටික අපි කරන්න ඕනේ මේ වගේ පාන් කුඩු වල දවටනවා. දැන් මම පාන් කුඩු වල දවටනවා කිව්වහම මේක බැටර් එක දැවටුවේ නෑ. නිකම්ම පාන් කුඩු වලට දාන්න ඕනේ. දැන් ඔන්න පේනවනේ ඔයගොල්ලන්ට. මේ බලන්න මේ පාන් කුඩු වලට නිකම්ම දාලා තියෙන්නේ. ඊගාවට අපිට තියෙන්නේ මේක රත්තු ගැඹුරු තෙලේ බෙද ගන්න. රත්තු ගැඹුරු තෙලේ බදින්න තියෙන්නේ. අපි ටික ටික දාලා බදිනවා. මෙන්න මේ ආකාරයට අපි රන්වන් පාට වෙන්න බෙද ගන්න ඕනේ. අන්න බලන්න. මේ ආකාරයට රන්වන් පාට වෙන්න බෙද ගන්න ඕනේ.